good morning. Right. දැන් ඉන්නේ travelers villa එකේ. right. මං කලින් වීඩියෝ එකේ පෙන්නුවා මේකේ කොහොමද කියලා ඇතුළ bathroom එතකොට room එක කොහොමද. room එක කියවට මේක villa එකක්. තට්ටු දෙකක් පල්ලෙහා වෙනම කෑල්ලක් මම ඉන්නේ උඩ කෑල්ලේ. ඉතින් දැන් උඩේ කැමරට යන්න කියලා හැදුවේ. මේ ඊට පස්සේ මම යනවා කෙලින්ම අප්කොට් හරහා Gartmore එල්ල බලන්න. ලංකාවේ තියෙන ලස්සනම දිය ඇල්ලක්. වෙනස්ම අත්දැකීමක් වෙයි. යන පාරත් වට්ටම ලස්සනයි. ඕල් සමහරට වීඩියෝස් බලලා ඉතින් ඉන්දියාවේ කේරළ ප්‍රාන්තේ ඒ වගේ වයිබ් එකක් තියෙනවා. ඉතින් අපි ගිහිල්ලා බලමු. මමත් කලින් ගිහිල්ලා නැහැ මේ පැත්තට. මේ වෙනස්ම අත්දැකීමක් වෙයි. මම මේකේ ගාඩන් එක පෙන්නන්න. මේක ලස්සනට ගාඩන් එකක් හදලා තියෙනවා. right. මෙන්න මේ වගේ තමයි ගාඩන් එක තියෙන්නේ. හරි. මේක ෆැමිලි එකක් කරගෙන යන්නේ. ඉතින් මේ ඔයාලත් මේ පැත්තේ එනවනේ maskeliya norwood. එතකොට Sripada ඇවිල්ලා කොහේ හරි නවතින්න බලනවා නම් ඔයාලට මෙතන ඇවිල්ලා නවතින්න පුළුවන්. right. දෙකේම ගත්තා. මම ඕඩර් කරලා තිබ්බේ ආප් පට්ටම රහයි චිකන් කරි එකක් තිබ්බා. එතකොට පරිප්පු ලුණු මිරිස් ටික තිබ්බා. ඊට පස්සේ ඩෙසර්ට් එකට පළතුරු තිබ්බා. නියමයි. කැමරා සුපිරි. දැන් travelers villa එකට සමුදීලා මම යනවා Sripada view point එකට. මේ කිට්ටුවම තමයි තියෙන්නේ. පයින් යන්න පුළුවන්. මීටර් 500ක් වගේ මෙතන දැන් තියෙන්නේ. ඔයාලට පේන්නේ සමහරට මම දැන් ඉන්නේ. අන්න එතන තේවත් උඩට තමයි යන්නේ. තේවත් උඩට තමයි යන්න තියෙන්නේ. මේ බලමු ගිහලා කොහොමද කියලා. ඉතින් මම ගන්න ෆොටෝස් ටික, ෂෝට් වීඩියෝස් ටික දානවා Facebook, Instagram, එතකොට TikTok. follow කරලා තියන්න. right. channel එකත් subscribe කරන්න. අපි යමු Sripada view point එකට. හරි. view point එකට මීටර් 300-400ක් විතර මේ යන්න ඕනේ. මෙන්න මේ වගේ පාරක් තියෙන්නේ. බයික් එක මගින් දැම්බා. මොකද ගල් තියෙන පාරක් බයික් එකේ පොඩ්ඩක් යන්න අමාරුයි. මේ මාර ලස්සනයි යා. පේනවද බෑග්ග්‍රවුන්ඩ් එකේ? ගිහින් බලමු කොහොමද කියලා. හරි. view point එකට ආවා. පල්ලෙන් පේනවා Castlereagh ජලාශය. එතකොට Sripada සැලකිය යුතු තරම් උසට පේනවා. ඔයගොල්ලෝ ලගින් නැති මං පෙන්නවා. මේ පැත්තෙන් පේන්නේ Castlereagh ජලාශය. එතකොට මෙන්න මෙතන. මේ තියෙන්නේ. එතනින් පේනවා Sripada ස්ථානය. ඉතින්
අද දෙසැම්බර් මාසේ 25 වෙනිදා නත්තල් දවස. හෙට තමයි ශ්‍රීපාද වාරය ආරම්භ වෙන්නේ. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා ශ්‍රීපාද වාරය ආරම්භ වුණාම සඳගල තැන්න පැත්තෙන් ශ්‍රීපා කරුණා කරන්න. ඒ වීඩියෝ එකත් ඉස්සරහට අප්ලෝඩ් කරන්න. ඉතින් මේ මෙතන මාරම ලස්සනයි. වටේ පේනවනේ කොහොමද කියලා. වටේම තේ වතු තියෙන්නේ. පල්ලෙහා කාසල්රීග් ජලාශය මාරම ලස්සනයි. මේ පැත්තේ එනවනම් ඉතින් මේ view point එකට ඇවිල්ලා යන්න. බයික් එක ගෙන්න පුළුවන් අවුලක් නැහැ ෂේප් එකේ. මේ රයිට්. එහෙමනම් මම දැන් මෙතෙන්ට සමුදීලා යනවා ගාට්මෝ. ගාට්මෝ වලට කලින් අපිට අප්කොට් හම්බ වෙනවා. ඉතින් අප්කොට් බලාගෙන ගාට්මෝ යනවා. රයිට්. එහෙනම් යමු අපි. ඒ තමයි ට්‍රැවලර්ස් විලා. මං ගියේ නැවතලා හිටියේ ඒකේ. ලස්සන ප්ලේස් එක. හරි කොහොමද ලස්සන ශ්‍රීපාදස්ථානේ පේනවා ඇති රයිට් අප්කට් ඔයගොල්ලෝ දැකලා ඇති ඔය TikTok වල Facebook වල ලස්සන වීඩියෝස් තියෙනවා මේ තමයි ඒ පාර මෙන්න මෙතනින් පේනවා ශ්‍රීපාදස්ථානේ අර පැත්තෙන් මෞස්සකැලේ ජලාශය ඉතින් මාරම ලස්සනයි වටේම ලස්සනයි ආයි සුපිරි
අමාරුවෙන් තමයි බයික් එකේ ආවේ. පාර තනින් තන පොඩ්ඩක් අමාරුයි. මේ පාකින් එකක් තියෙනවා මෙතන. ඉතින් මෙතෙන්ට ඇවිල්ලා බයික් දාලා දැන් උඩට නගිනවා. තේවත්තක් මැද්දෙන් යන්න තියෙන්නේ මේ වගේ. ड्रोन शॉट එකක් ගන්න යන්නේ. හරි අප ගාට්මෝ යන්න හේතුවම ඩ්‍රෝන් ෂොට් එකක් ගන්න ඕනේ. ඉතින් මොකද පල්ලෙහාට ගිහලා තේරුම් ගන්න ඩ්‍රෝන් එකකින් බලන්න පුළුවන්. ඉතින් ඩ්‍රෝන් එක ගැන කියනවා නම් මෙතන ඩ්‍රෝන් සර්විස් එකක් තියෙනවා. ඒගොල්ලෝ ඩ්‍රෝන් ෂොට්ස් ටික අරගෙන දෙනවා. රුපියල් 1500යි. හරිද? මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් එයාගේ contact numbers ටික. ඕගොල්ලෝ මේ පැත්තේ එනවා නම් එන්න කලින් කෝල් එකක් දීලා එයා ඉන්නවද කියලා බලලා එන්න. ඉතින් මේ වැඩේ සුපිරියටම කරලා තිනවා. ඕගොල්ලෝ ලගින තියෙන ඩ්‍රෝන් ෂොට්ස් ටික මේ කිසිම අවුලක් නැහැ. ඉතින් අපිට ඩ්‍රෝන් උස්සගෙන එන්න අර මේව කරන්න ඕනේ නැහැ. එයා නම් දෙනවා ලස්සනට. ඊට පස්සේ ෆෝන් එකට දාගන්න පුළුවන්. මේ රයිට් එහෙමනම් ගාට්මෝ තමයි මේ අද ගමනාන්තය උනේ. මේ වීඩියෝ එකේ ගමනාන්තය උනේ. රයිට් එහෙමනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් ජය වේවා.